බ්‍රෑන්ඩඩ් හොයන අයට ස්විච් සවුන්ඩ් එක 2026 තවත් අලුත්ම මොඩල් එකක්. මේක පාටි බොක්ස් ඇරේ සිස්ටම් එකක් විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක තව එකකුත් තියෙනවා. මේ තව එක ඔයාලට නැතුව යුස් කරන්න පුළුවන්. මේක තව එක ගන්න පුළුවන්. එයා දෙනවා අඟල් 10 ස්පීකර්ස් දෙකක් බේස් වලට. එතනම ටියුබර්ස් තුනක්. වොයිස් වලට ස්පීකර්ස් තුනක් දෙනවා. ඒකේ ඔප්ෂන්ස් තියෙනවා. මේක දෙකක් තියෙනවා. මේකේ රෝඩ් තියෙනවා. මේක ප්‍රොෆෙෂනල් මයික් එකක් හම් වෙනවා. ලස්සන ලයිට් එකක් තියෙනවා මේකේ. වෝට් 165 ආවේශ තියෙනවා. JBL quality එකටම ලං වෙන්න තියෙන හොඳම පාටි බොක්ස් එකක්. ස්වීට් සවුන්ඩ් බ්‍රෑන්ඩඩ් වෙන විතරයි. අපි normal බ්‍රෑන්ඩ් කරන්නේ නැහැ.